හෙලෝ යාළුවනේ ඉතින් ඔන්න අපි කිසිම සූදානමක් නැතුව යාපනයේ ට්‍රිප් එකක් යන්න ලෑස්ති වෙනවා මමයි අපේ අයියයි. ඔන්න ඉතින් අපි ටී එකක් බොන්න නැවත්තා මොකද උදේට මුකුත් කාලා ආවෙත් නැති හින්දා අපි නැවැත්තුවේ බලල් හරියෙන්. ඔන්න අපි ඉතින් බනිස්සයක් එහෙම කාලා ටී එක බීලා ආය අපේ ගමන පටන් ගත්තා. ඇත්තටම අපි සාමාන්‍යයෙන් ගමනක් ප්ලෑන් කරපුවාම අපි ප්ලෑන් කරනවා විතරයි ගොඩක් වෙලාවට යවෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඉතින් අපි ඊයේ හවස ප්ලෑන් කරලා ඔන්න අද අපි ගමන දාගත්තා යන්න. අපි දන්නවා ඉතින් අර ප්ලෑන් එකක් නැතුව ගමනක් යන්න හොඳ නැහැ කියලා. ඒ වුණාට ඉතින් අපි වෙනසකටත් එක්ක අපි මේ විදිහට හදිස්සියේ මේ ගමන දාගත්තා. ඔන්න අපි අනුරාධපුරයට එද්දි සාමාන්‍යයෙන් උදේ 8 වගේ වුණා. ඔන්න ඉතින් අපි අනුරාධපුරෙන් පිටත් වෙලා මැදවච්චිට ඇවිල්ලා මැදවච්චියේ ඉඳලා අපි දැන් දිගටම යන්න හදන්නේ. අපේ පළවෙනි නැවතුම තමයි වවුනියාව. මොකද වවුනියාවේදී අපි උදේට පුණාලි කාලා යන්න තමයි අපේ ප්ලෑන් එක. ඔන්න අපි වවුනියාවට ආව ගමන් කරේ කන්න නවත්තපු එක. මොකද ඒ වෙලාවේ ගොඩක් බඩගිනි උදේ 9ට විතර ඇති වෙලාව. ඇත්තටම මේක ආමිගෙන් කරගෙන යන රෙස්ටුරන්ට් එකක්. ඉතින් එතනින් උදේට කාලා එහෙම අපි ආය අපේ ගමන පටන් ගත්තා. ඔන්න ඉතින් අපි ඕමන්ත එහෙම පහව කරගෙන අපි මුලතිව් දිස්ත්‍රික්කයට ඇතුළු වුණා. ඇත්තටම යාළුවනේ කියන්න ඕනේ මේ ගමනේදී අපිට සාමාන්‍ය වංගු හම්බෙන්නේ නැති තරම්. මොකද තනි කෙලින් පාරක් තියෙන්නේ. සාමාන්‍ය වවුනියාව පහව කරපුවාම දිගටම කෙලින්ම තමයි යන්න තියෙන්නේ. ඔන්න අපි ආව කොකාවිල් වලට. 1990 ජූනි මාසේ 27 වෙනිදා ඉඳන් ජූලි මාසේ 11 වෙනිදා වෙනකන් එක දිගට දවස් 14ක් මෙතන ඉතාමත් දරුණු සටනක් තිබිලා තිනවා. ඉතින් මෙතනදී LTT ත්‍රස්තවාදීන් 500කට වැඩි ඇවිල්ලා තිනවා මේ ප්‍රහාරයට. මෙම ප්‍රහාරයෙන් ශ්‍රී ලංකා යුද හමුදාවේ සෙබළුන් 53 දෙනෙක් සහ සිවිල් සේවක මහතුන් 2 දෙනෙක් මිය ගිහින් තියෙනවා. ඉතින් ඒ අය සිහි කරලා තමයි මේ ස්මාරකය ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ ගැන ලියුණු පොතක් තියෙනවා 1990 කොකාවිල් කියලා. ඔයාලට මෙතනින්ම මේ පොත ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා අනිවාර්යයෙන්ම වතුර පුළුවන් තරම් අරන් යන්න. මොකද ගොඩාක් වතුර තිබා හැදෙනවා. මොකද ගොඩාක් රස්නේ. ඒ හින්දා ඔයාලා පුළුවන් තරම්ම වතුර අරන් යන්න. ඔන්න අපි ඉතින් දවල් 12 වගේ වෙද්දී ආව අලිමංගලට. ඉතින් අලිමංගල කතාව හැමෝම දන්නවා. ඉතින් 1991 දී LTT සංවිධානයත් ශ්‍රී ලංකා යුද හමුදාවත් අතර ඉතාමත් බිහිසුණු සටනක් මේ අලිමංගල භූමියේදී ඇති වෙනවා.
ඉතින් ඒ අවස්ථාවේදී මෙන්න මේ බුල්ඩෝසරේ පුපුරන ද්‍රව්‍ය ගොඩක් අරගෙන කැම්ප් එක පැත්තට එනවා. ඉතින් මේ බුල්ඩෝසරේ දකින්නවා ශ්‍රී ලංකා දහවදා සිංහල රෙජිමෙන්තුවේ කෝප්‍රල් ගාමිණී කුලරත්න කියන විරුවා. ඉතින් ඔහු ඒ වෙලාවේදී ග්‍රෙනේඩ් දෙකකුත් අරගෙන ග්‍රෙනේඩ් කියන අත් බෝම්බ දෙක අරගෙන ඒ බුල්ඩෝසරේ උඩ නැගලා ඒක ඇතුළට ඒ ග්‍රෙනේඩ් දෙක දාලා තියෙනවා. ඉතින් ඒ වෙලාවේ ඒ බුල්ඩෝසරේ විනාශ වෙලා තියෙනවා. ඒ වගේම ඒ සටනින් කෝප්‍රල් ගාමිණී කුලරත්න විරුවත් දීප පුදලා තියෙනවා. ඉතින් හසලක ගාමිණී විරුවා සහ ඒ අලිමංකඩ සටනේ මිය ගිය අය සිහිපත් කළා තමයි මෙන්න මේ ස්මාරකය හදලා තියෙන්නේ. ඉතින් ඔයාලා යාපනයේට අලිමංකඩ පැත්තෙන් යනවා නම් අනිවාර්යයෙන්ම මෙතෙන්ටත් ඇවිල්ලා යන්න කියලා මම ඔයාලට කියනවා. ඉතින් මාර රස්නේ එහිඳ ස්මාරකයට එහා පැත්තෙම තියෙනවා ජූස් බාරයක්. අපි ඒකට ආව මොනවාරි බීලා යන්න. ඉතින් පැයක් විතර ගමනක් පස්සේ ඔන්න අපි ආව රියෝ අයිස්ක්‍රීම් එකට. රියෝ අයිස්ක්‍රීම් එකේ හැමෝම දන්නවා ඉතින් යාපනයේ යන කට්ටිය අනිවාර්යයෙන්ම යන තැන. ඉතින් මේකේ මේ ගත්ත අයිස්ක්‍රීම් එක රුපියල් 450ක් හරි 550ක් හරි වුණා. ඉතින් ඒවට ඉතින් තනියම කන්නවත් බැරි තරම්. ඉතින් ඔයාලත් ආවොත් අනිවාර්යයෙන්ම මෙතෙන් එන්න අමතක කරන්න එපා. මොකද ගොඩාක් රසයි මෙතන තියෙන අයිස්ක්‍රීම්. ඔන්න අපි ඊට පස්සේ දවල්ට කාලා එහෙම ආවා කංකසන්තරේ බීච් එකට. ඉතින් මෙතන නාන්න පුළුවන්. මම නම් රෙදි ගෙනාවේ නෑ. මං එහිඳ නාන්නේ නෑ. හැබැයි අයියා නම් රෙදි ගෙනාවා. ඒ හින්දා එයා නානවා. ඔයාලට මෙතන බලන්න පුළුවන් පරණ බලකුටුවක් වගේ තියෙනවා. ඉතින් මේ ගැන වැඩි විස්තරයක් හොයාගන්න බැරි වුණා මට. හැබැයි මං හිතන්නේ ඉතින් ලන්දේසි වගේ හදපු එකක් වෙන්න ඇති. ඇත්තටම ඉතින් මේ ඉන්නවා කියන්නේ මාර විදියට තිබහ එනවා. ඒකයි මම කලින් කිව්වාට අනිවාර්යයෙන් වතුර පුළුවන් තරම් ගෙනියන්න කියලා. ඉතින් රෑ අපි නවාතැන් ගත්තේ නාග විහාර විශ්‍රාමශාලාව. ඇත්තටම ඉතින් එතන අවුලක් නැහැ. මේ ගෙවන ගානට සාධාරණයි. ඉතින් එක කාමරයක ඇඳවල් දෙකක් තියෙනවා. ඊළඟට රුපියල් 3500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ නාග විහාරය රෙකමන්ඩ් කරනවා ඔයාලට ඉන්න. මොකද තමන්ගේ වාහනේටවත් මේ හොඳ ආරක්ෂාවක් ඉතින් හම්බ වෙනවා. ඉතින් ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ලංකා හොටෙල් එක ගැන. කලින් දවසෙත් අපි කොත්තුවක් ගත්තා. ඒකත් ඇත්තටම මාරම රහයි. ඉතින් අපි එහෙනම් උදේටත් ආවා එතනින්ම කන්න. ඇත්තටම මේ හොටෙල් එකේ ගණනුත් සාධාරණයි. මේ ලොකු ගාණක් වුණේ අපි දෙන්නටම රුපියල් 300 ගාණක් වගේ වුණේ මේ තෝසි ටිකට. ඉතින් යාළුවනේ අපි යාපනයට බයි කියලා මේ යනකම ඉතින් මේ තියෙන්නේ සංගුපිටි පාලම. මේක වැටලා තින්නේ යාපනයේ කලපුව හරහා. ඉතින් යාපනයේ දිස්ත්‍රික්කේ සහ කිල්නොච්චි දිස්ත්‍රික්කේ යා කරලා තමයි මේ පාලම හදලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි යාපනයට ගියේ.
ඉතින් අපි දැන් හිමීට ගෙදර යන ගමන් ඉතින් මෙතනින් එහාට ගොඩක් වැදගත් දේවල් නම් ටික අඩුයි. ඒ ඉන්නේ ඉතින් අපි ගොඩක් වීඩියෝ කරේ නෑ. ඉතින් ඔයාලට රෙකමෙන්ඩ් කරනවා මේ ගමන ඔයාලත් අනිවාර්යෙන්ම ගිහිල්ලා බලන්න යාපනයට බයික් එකේ. හැබැයි යනවා නම් කලින් හොඳට ලෑස්ති වෙලා යන්න. අපි වගේ හදිස්සියේ යන්න එපා. ඉතින් අපි ආයෙත් ලස්සන වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. ජය වේවා.